සූදානම් වන්නේ තස්සුන් මීළඟ පන්දුව. එවර කෙටි පන්දුවට පසු පාදයේ හුක් කිරීමක්. ඩීප් බැක්වර්ඩ්ස් කාලේ කලාපයෙන් ලකුණු හයක් හිමි කර ගන්නවා ප්‍රථම පන්දුවටම. තරංග පන්දු පහර එල්ල කළේ. ලකුණු හයකින් ප්‍රතිචාර දක්වනවා. ගරා වැටුණු ඉනිම සවිමත් කළා දකුණත් පිතිකරුවා පැමිණි විගසින්. සූදානම් මීළඟ පන්දුව එවර දුර්වල පන්දුවක්. ෆුල් ටොස් පන්දුව බොහොම ස්තුතියි කියා පිළිගනු ලැබුවේ. දෙවන තෙවන සිව්වන පන්දු යවන්නා ලබා දුන් පීඩනය පාලනය දකුණත් මද වේග පන්දු යවන්නාගෙන් තරමක් දුරට ගිලිහෙන ආකාරයක් දක්නට ලැබෙනවා. 40 වන ලකුණු පුවරුවට එකතු කර ගන්නවා. ඉතාමත් මාගනා පන්දු පහරවල් දෙකක් එල්ල කළේ දකුණත් පිතිකරුවා තරංග. සිය කණ්ඩායම් නායකයාට තරමක අනතුරු ඇඟවීමක් නිකුත් කරන්නේ පිතිකරණ ලැයිස්තුවේ අංක 3 ස්ථානයේ ක්‍රීඩා කළ යුතු ක්‍රීඩකයා තමන් වග. ප්‍රිය ක්‍රීඩා මිත්‍ර මිත්‍රයනි, දැන් ලකුණු සංඛ්‍යාව ලකුණු 40 දක්වා වැඩි කරගෙන අවසන්. දිවයින සිය සීමාවේ සිට දකුණතින් මද වේග පන්දු යවන ක්‍රීඩකයා රයිට් ආම් ඕවර් ද විකට් ආකාරයෙන් සටන් කාමී දකුණත් පිතිකරුවා හමුවේ. ආකර්ෂණීය ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයිව් පහරකින් තවත් ලකුණු හයක් හිමි කර ගන්නවා. පිට පිටම පන්දු තුනකදී දැවැන්ත හයේ පහරවල් තුනක් එල්ල කළා. ඔහු ඉතාමත්.